What's in my bag? Hi, මම බුද්ධික ජයවර්ධන. මගේ ප්‍රොෆෙෂන් එක වෙඩින් ෆොටෝග්‍රැෆි. අපි බලමු මම වෙඩින් ෆොටෝග්‍රැෆි වලට යනකොට මගේ ඉක්විප්මන්ට්ස් ගෙනියන්න පාවිච්චි කරන බෑග් එකේ මොනවද තියෙන්නේ කියලා. ඇත්තටම මම පාවිච්චි කරන ලෝෆෝ 500 කියන බෑග් එක. මේක සාමාන්‍යයෙන් ගොඩක් යූසබල් බෑග් එකක්. මේකේ ඇත්තටම ගොඩක් ඉක්විප්මන්ට්ස් දාන්න පුළුවන්. ඊට අමතරව ගොඩ කාලයක් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. අපි බලමු මොනවද තියෙන්නේ කියලා බෑග් එකේ. ඇත්තටම මේක අපි වෙඩින් ෆොටෝග්‍රැෆි වලට අවශ්‍යම දේවල් ටික තමයි මම මේක ඇත්තටම දාගෙන යන්නේ වෙඩින් එක දවසට අවශ්‍යම දේවල් ටික. මුලින්ම ගත්තොත් අපි මුලින්ම මගේ මේන් කැමරා විදියට මම පාවිච්චි කරන්නේ Sony A74 කියන කැමරා එක. මේක ඇත්තටම අලුත්ම ටෙක්නොලොජි එකත් එක්ක ඇවිල්ලා තියෙන්නේ. මේකේ ඇත්තටම පාවිච්චි කරද්දී ඊටාම හයි ස්පීඩ් පර්ෆෝමන්ස් තියෙනවා. ඊට අමතරව Sony ලෙන්ස්ම පාවිච්චි කරද්දී හොඳ ෂාර්ප්නස් එකක්, ෆෝකසින් ස්පීඩ් එක, ඒ වගේ දේවල් ඇත්තටම මේ කැමරාව තුල තිබෙනවා. ඊට අමතරව මේ කැමරාවක් මම යූස් කරන්න ප්‍රධානම හේතුව මේකේ කාඩ් ස්ලොට්ස් දෙකකුත් තිබෙනවා. එතකොට සමහර අවස්ථා තියෙනවා අපිට ඇත්තටම බෑකප් කියන එක ගොඩක් වටින අවස්ථා. දැන් මේකේ කාඩ් ස්ලොට් දෙකක් තිබීමේ ගුණාංගයත් එක්ක අපිට බෑකප් ඒ වෙලාවෙම බෑකප් කිරීමේ හැකියාවක් තියෙනවා මේ කැමරාව තුල. අපි බලමු ඊළඟට මොකක්ද යූස් කරන කැමරාව කියලා. ඇත්තටම ඊළඟට Sony A73 කියන කැමරා එක තමයි මම යූස් කරන්නේ. මේක නම් පොඩ්ඩක් අවුරුදු කීපයක් පරණ කැමරාවක්. හැබැයි හොඳ තත්ත්වයක තියෙනවා. ඊට අමතරව මේකෙත් කාඩ් ස්ලොට්ස් දෙකක් ඒ වගේ තියෙනවා. එතකොට බෑකප් එක ඒ වෙලාවෙම දාගන්න පුළුවන්. මේ කැමරා එකත් Sony A74 කැමරාවත් එක්ක මේක තමයි යන බෑකප් කැමරා එක. මේක ගොඩක් වෙලාවට සෙකන්ඩ් ෆොටෝග්‍රැෆර් තමයි යූස් කරන්නේ. ඊට අමතරව තව ෆොටෝග්‍රැෆර් කෙනෙක් යනවා. ඒකෙදී අපි පාවිච්චි කරන්නේ Canon 5D Mark III කියන කැමරා එක. මේකෙදී මේක ඇත්තටම ගොඩක් පරණ කැමරාවක්. හැබැයි පර්ෆෝමන්ස් අතින් ඉතාම හොඳයි. අපි ගොඩක් වෙලාවට ඉන්ඩෝ ෆන්ක්ෂන්ස් කරනකොට මේ කැමරාව තමයි යූස් කරන්නේ ගොඩක් වෙලාවට. ඇත්තටම ලෙන්සස් බැලුවොත් මගේ ලෙන්සස් කීපයක් තියෙනවා. ලෙන්සස් වලින් ඇත්තටම මම ගොඩක්ම මගේ මේන් බොඩි එකත් එක්ක පාවිච්චි කරනවා 85 f1.4 කියන ලෙන්ස් එක. මේක Sony ලගේ ලෙන්ස් එකක්. එතකොට මේක Sony A74 කැමරාවයි ඇත්තටම කනෙක්ට් කරගත්තාම අපිට හොඳ අවුට්පුට් එකක් ලබා ගන්න පුළුවන්. ඒක ස්පීඩ් එක ඒ වගේම හොඳ ෂාර්ප්නස් එකක් තියෙන ෆොටෝස් ලබා ගැනීමේ හැකියාව තියෙනවා මේ f1.4 Sony 85 ලෙන්ස් එකක් යූස් කරද්දී. ඊට අමතරව මගේ සෙකන්ඩ් ලෙන්ස් එකක් විදියට තව තියෙනවා Canon 85 1.4 ලෙන්ස් එක. මේකත් ඇත්තටම හොඳ ලෙන්ස් එකක්. මේකෙත් ෂාර්ප්නස් එකම හොඳට තියෙනවා. මේ ලෙන්ස් එකත් මම සාමාන්‍යයෙන් වෙඩින් ෆොටෝග්‍රැෆි වලදී බෑකප් ලෙන්ස් එකක් විදියට පිළිගන්නවා. වෙඩින් එකේදී ගොඩක්ම වැදගත් දෙයක් තමයි ගෲප් ෆොටෝස් වගේ දේවල් ගන්න අවශ්‍යතාවය. එතකොට අපි මම ගොඩක් වෙලාවට යූස් කරන්නේ Canon 24-105 f4 කියන ලෙන්ස් එක. මේකෙන් තමයි ගොඩක්ම ඉන්ඩෝ වලට අදාළ ෆොටෝස් ගොඩක් කැප්චර් වෙන්න පාවිච්චි කරන ලෙන්ස් එක තමයි Canon 24-105 f4 කියන ලෙන්ස් එක. ඊට අමතරව ඇත්තටම වයිඩ් ලෙන්සස් කියන්නේ වයිඩ් ෆොටෝස් ගොඩක් කරනවා. කියන්නේ ඩ්‍රැමැටික් ෂොට්ස් වලට වගේ යද්දි ලයිට් කරලා ඒ වගේ කරද්දි ඒ වගේ අවස්ථාවලදී Canon 16-35 මේ ලෙන්ස් එක f4 ලෙන්ස් එකක්. හොඳ ෂාර්ප්නස් එකම තියෙන ලෙන්ස් එකක්. මේ ලෙන්ස් එක තමයි පාවිච්චි කරන්නේ මේ වයිඩ් ෂොට්ස් වලට යන්න. ඊට පස්සේ බලමු අපි ෆ්ලෑෂස් කොහොමද කියලා. ෆ්ලෑෂස් වලදී ගොඩක්ම පාවිච්චි කරන්නේ මගේ මේන් බොඩි එකත් එක්ක යන්නේ V1 කියන කැමරා මේ ෆ්ලෑෂ් එක V1S Sony ෆ්ලෑෂ් එක. එතකොට මේක ඇත්තටම හොඳ පවර් එකක් තියෙනවා. ඉන්ඩෝ වලදී අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ ෆ්ලෑෂ් එක ගොඩක්ම හොඳ ෆ්ලෑෂ් එකක් විදියට යූස් කරන්න පුළුවන් V1 එක. ඊට අමතරව මේකත් ගොඩොක්ස් ෆ්ලෑෂ් එකක් V862 කියන එක. මේකත් ගොඩක් වෙලාවට අපි ඉන්ඩෝ වලදී පාවිච්චි කරන ෆ්ලෑෂ් එකක් V1 එකට අමතරව. ඊට අමතරව මගේ තිබෙනවා Godox AD200 ඊට අමතරව AD600 කියන ෆ්ලෑෂ් එකයි ස්ටොප්ස් එකයි. ඒක සාමාන්‍යයෙන් අපි අවුට්ඩෝර් ෂූට්ස් වලදී ගොඩක් යූස් කරනවා. ඒක වෙනම තමයි තියෙන්නේ. මේකට අමතරව අපි ගොඩක් වෙලාවට යූස් කරනවා මෙන්න මේ මැග්මොඩ් කියන සිස්ටම් එක. මේකෙදි ගොඩක් හරි ලේසි මැග්නට් එක පාවිච්චි ගන්න පුළුවන්. අපිට ෆ්ලෑෂ් කරද්දී මේක ෆිල් එකක් විදියට යොදා ගන්න හැකියාව තියෙනවා. ඇත්තටම easy යූස් කරන්න මැග්නට් එක තිබෙන හින්දා
මේ වගේ දේවලුත් අපි පාවිච්චි කරනවා. ඊට පස්සේ අපි බලමු ස්ට්‍රැප් එක. මේක පික් ඩිසයින් එකලගේ ස්ට්‍රැප් එක. මේක ඇත්තට G master කියලා ලේබල් කරලා තියෙනවා. ඊට මේක අනික අපිට අවශ්‍ය වෙලාවට ඉක්මනට ක්වික් රිලීස් තියෙනවා. එතකොට අපිට ඉක්මනට කැමරාව අවශ්‍ය වන විදිහකට මේක ගල ගැනීම හැකියාව තියෙනවා. ඊට අමතරව අපි බලමු බෑග් එකේ ගොඩක් X1 කියන ට්‍රිගර් එක තියෙනවා. මොකද සමහර අවස්ථාවලදී අපිට ඔෆ් කැමරා ෆ්ලෑෂ් යූස් කරන්න වෙනවා. එතකොට ට්‍රිගර් එක අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඊට අමතරව මේ වගේ පවර් බ්‍රික් එකක් ගෙනියනවා. මොකද අපිට කියන්න බෑනේ මොන වගේ අවස්ථාවේ එයිද කියලා වෙඩින් ෆොටෝග්‍රැෆියට සමහරවිට අපිට පවර් එක අවශ්‍ය වෙන තැන් තියෙනවා. එතකොට මේ වගේ මල්ටි පර්පස් බ්‍රික් එකක් යූස් කරනවා. ඒකත් අනිවාර්යෙන් තියෙනවා. ඊට අමතරව අපි යූස් කරන මෙමරි කාඩ්ස් මේක මම කාඩ්ස් බොක්ස් දෙකක් තියෙනවා 32GB 64GB. එතකොට ඒක ඇත්තටම බෑකප් වලදී 32GB තමයි ගොඩක් වෙලාවට මම යූස් කරන්නේ බෑකප් චිප් වලට. ඊට අමතරව මේන් ස්ලොට් එකට අපි දාන්නේ 64GB වගේ දාලා තමයි යූස් කරන්නේ ගොඩක් වෙලාවට. මේකේ ස්පීඩ් එක 7170 MBS SanDisk තමයි යූස් කරන්නේ. මෙතන කම්පාර්ට්මන්ට් එකේ දේවල් ටික අපි බැලුවා. ඊට පස්සේ මෙතන අපි මම යූස් කරන බැටරිස් ටික දාලා තියෙනවා. මෙතන බැටරිස් මෙතන Sony Canon එකට අදාළ බැටරිස් ඊට අමතරව V1 එකට අදාළ Godox V1 එකට අදාළ බැටරිස් තමයි ඒකේ ඒ කම්පාර්ට්මන්ට් එකේ තියෙන්නේ. ඇතර මේ සයිඩ් එකේ අපි මම ඇතරම යූස් කරන ලැප් එක තිබෙන්නේ. මේක 13 inch MacBook One Pro එකක්. ඒතකොට මේ ලැප් එක දාන්න ඇතරම මේක කම්පාර්ට්මන්ට් එකේ ඉඳ අපිට ගොඩක්ම වැදගත් වෙනවා ඇති. ඊට අමතරව මේකේ ඇඩැප්ටර් එකක් යූස් කරනවා. ඒක තියෙනවා මේ කම්පාර්ට්මන්ට් එකේ. මේකට අවශ්‍ය පවර් ඊට පස්සේ ඊට අමතරව කැමරා බැටරි චාර්ජර්ස්, ෆ්ලෑෂ් බැටරි චාර්ජර්ස් ඒවා ගෙනියන්න වෙනම අපි බොක්ස් එකක් තියලා තියෙනවා. මේ බොක්ස් එකේ තමයි ඒ ටික ගෙනියන්නේ. ඉතින් මේ දේවල් තමයි මම වෙඩින් ෆොටෝග්‍රැෆි වලට යනකොට ඇත්තටම අරගෙන යන ඉක්විප්මන්ට්ස් මගේ බෑග් එකේ තිබෙන ඉක්විප්මන්ට්ස්. මම හිතනවා ඔයගලන්ට මේකෙන් අයිඩියා එකක් එන්න ඇති කියලා. So this is what's in my bag.